මාස කීපයක උත්සාහයකින් පස්සේ අපේ ගෙවත්තේ එක පැත්තක් මේ විදිහට අපූරුවට නිර්මාණය වුණා. ඉතින් කලින් මෙතන තිබුණේ ගස් කොළන් වලින් පිරිච්ච නිකන් කැලෑ වැවිලා අපිලිවෙල තැනක්. ඉතින් මේ විදිහට නිර්මාණය කරගන්න සෑහෙන කාලයක් ගත වුණා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න හිතුවේ මාස කිහිපයක් තිස්සේ අපි කළපු උත්සාහයේ පටිගත කරපු දර්ශනවල එකතුවක්. ඉතින් ඔයගොල්ලන් හිතනවා නම් ඔයගොල්ලන්ටත් ඔයගොල්ලන්ගේ ගාඩන් එකේ අලුත් නිර්මාණයක් කරන්න, එහෙම නැත්නම් අලුතින්ම මේ විදිහේ ගාඩන් එකක් හදාගන්න අවශ්‍ය නම් මේ අත්දැකීමුත් හේතු වෙයි කියලා හිතුණු නිසා තමයි ඔයගොල්ලොත් එක්ක බෙදා හදාගන්න හිතුවේ. අපේ ගාඩන් එකේ වැඩියෙන්ම ඉර එළිය වැටෙන්නේ දවස පුරාම සම කාලෙට ඉර එළිය වැටෙන්නේ මෙන්න මේ තැනට. ඉතින් අපි හිතුවා මෙතන අපිට එළවලු කීපයක් හරි එළවලු වගේම පලා කීපයක් වගා කරගන්න ගාඩන් බෙඩ්ස් ටිකක් හදාගන්න. ඉතින් ඒකට අවශ්‍ය කරන විදියට මෙතන පිළියෙල කරගන්න තමයි අපි හදන්නේ. ඉතින් එළවලු වගා කරන්න නම් එළවලු පාත්ති හදන්න ඕනේ. ඉතින් මෙතන පාත්ති හදන්න විදිහක් නැහැ එළවලු වගා කරන්න. මොකද මෙතනින් තමයි වතුර බට ඒ වගේම ෆයිබර් වයර් එකක් අපි දැක්ක යනවා. ඒ වගේ ගොඩක් දේවල් මෙතන තියෙන නිසා අපි හිතුවා පොළව කොටලා පාත්ති හදන්න නැතුව පොළව උඩින් ෆික්ස් කරන විදිහේ ගාඩන් බෙඩ් එකක් හදන්න. ඉතින් ලී ගෙනල්ලා ලී වලින් ඒ වගේ ගාඩන් බෙඩ් එකක් ඒ වගේ එළවලු පාත්ති හදන්න අපිට වෙලාවක් නැති නිසා අපි මෙන්න මේ විදිහේ ගැල්වනයිස් ගාඩන් බෙඩ් 3ක් අරගෙන තියෙනවා සල්ලි දීලා. ඉතින් මේකේ අපිට තනියම දැන් මේ විදිහට පෙට්ටි එක තමයි ඇවිල්ලා තියෙන්නේ ඔක්කොම. මේක ඉස්සලා ෆික්ස් කරගන්න ඕනේ. ෆික්ස් කරලා ඊට පස්සේ මෙතනත් හොඳට ක්ලීන් කරලා වල් හැදෙන්නේ නැති වෙන විදිහට අපි මෙතන ගාඩන් බෙඩ් එක ෆික්ස් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. දැන් අපි මේ විදිහට අපේ ගාඩන් බෙඩ් එක ෆික්ස් කරගත්තා. දැන් මේක හොඳට ඇන දාලා හොඳට ෆික්ස් කරලා තියෙන්නේ. සේෆ්ටි එකටත් මේ වගේ රබර් මෙහෙම පටියකුත් තියෙනවා. ඒ විදිහට දාලා තියෙන්නේ 4 කොනටම. ඒ වගේම අපි මෙතන ලෙවල් කරා. ලෙවල් කරලා අපි මෙතන වල් එහෙමම තියෙන ඕගලන්ට පේනවා වටේ. අපි තාම දැන් මේ ඇතුලේ තියෙන කොහොමත් පස් දාලා පස් පිරෙව්වට පස්සේ වල් හැදෙන්න තියෙන අවකාශය අඩුයි. නමුත් අපි ඒකට කාඩ්බෝඩ් එකක් දාලා යට කවර් කරනවා. ඊට පස්සේ වටේ ඇවිදින වටේ මේ පාත්තිය වටේටම අපිට හොඳින් පහසුවෙන් ඇවිදින්නත් පුළුවන් වෙන විදිහට වල් වලින් බාධාවත් එන්නේ නැති වෙන විදිහට අපි මෙන්න මේ වගේ ගාඩන් ක්ලෝත් එකක් දාලා ඒ වට ආවරණය කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේ වගේ ගාඩන් බෙඩ් 3ක් මෙතෙන්ට එකතු කරන්න මම බලාපොරොත්තු වෙනවා. අදට අපි එකක් විතරයි එකතු කරලා කරන්නේ. ඊට පස්සේ ගාඩන් බෙඩ් එක එකක් වෙන වෙන තැන් වලටත් අපි මේ විදිහට ගාඩන් ක්ලෝත් එකක් දාලා ඒ බිම ආවරණය කරනවා. වල් හැදෙන්නේ නැති වෙන විදිහට. තනකොළ හැදුනහම අපේ එළවලුව ගාවටත් බාධාවක්. ඒ වගේම අපිට පහසුවෙන් ඒ පාත්තිය ළඟට යන්නත් බෑ. ඉතින් අපි මෙතන ඒ විදිහට තමයි හදන්න සූදානම් වෙලා ඉන්නේ. දැන් අපි වටේට ගාඩන් ක්ලෝත් එක ලේ කරලා තියෙන්නේ. අපි ක්ලිප් කරලා නැහැ තාම. මේ විදිහට ලේ කරා. ඊට පස්සේ මැදට දාලා තියෙනවා කාඩ්බෝඩ් එකක්. ඊළඟදී අපි මේකට පස් එකතු කරනවා. අපි පරණ පොට්ස් වලින් එකතු කරපු පස් තියෙනවා නම් මේ විදිහේ ඒවත් මේ වගේ ගාඩන් බෙඩ් එකක් යටට දාන්න පුළුවන්. මොකද මේ පසු ගොඩාක් පොහොරයි. ඒක මුදල් ඉතිරි වෙන දෙයක්. දැන් අපේ ගාඩන් බෙඩ් එකට මේ විදිහට කොම්පෝස්ට් පුරවලා තියෙනවා.
ඊළඟදී මම දැන් අද මේ හාපුරා කියලා මේක වගා කරන්නයි ලෑස්ති වෙන්නේ. කොම්පෝස්ට් පිරෙව්වට පස්සේ අතරම අපි උඩට මේ දාලා තියෙන ලේයර් එක vegetable mix කියලා පස් එකක්. මේ විදිහට පස් පුරවලා තියෙද්දි මට තවත් ප්‍රමාද කරන්න බෑ. මට හරි ආසයි ඉක්මනටම මේකට පැල හිටවන්න. ඉතින් දැන් ටිකක් රෑ වේගෙනත් එනවා. ඒත් මං හිතුවා මේ ටක් ගාලා ගිහිල්ලා ළඟ තියෙන ෂොප් එකකින් මම මේ අරගෙන ආවා මේ සලාද කොළ lettuce cos combo lettuce freely mix කියන මේ දෙක තමයි මම දැන් මේ veggie garden එකේ මේ තැනට එකතු කරන්නේ. ඊට පස්සේ මගේ ළඟ තියෙනවා දහස් පෙතිය මල් marigold safari red කියන variety එක. මේක මම මේ garden bed එකට එකතු කරන්න හිතාගෙන ඉන්නවා. මොකද මේ අලංකාරයේ වගේම කෘමි උදුරු වලින් ආරක්ෂා වෙන්න. මේ වෙනකොට garden bed දෙකක්ම අපි මෙහෙම ලෑස්ති කරලා ඉවරයි. ඉතින් මම ගිහිල්ලා පැල ටිකක් මිලදී ගත්තා. මේ garden bed එකට එකතු කරන්න පුළුවන් තරමක් එකතු කරනවා. ඉතුරු ටික ඊට පස්සේ අපි තව මෙතනින් තවත් garden bed එකක් හදන්න හිතාගෙන ඉන්නවා. ඒකට වෙලාවක් හම් වෙනකම් මේ ටික කරනවා. මම පහුගිය දවසක ගිහිල්ලා මේ පැල මිලදී ගත්තා. විශේෂයෙන්ම මිරිස් වර්ග ගත්තා. chili unchained මේක එච්චරම සැර එකක් නෙමෙයි. මේක හැලපීනෝ එකක්. හැලපීනෝ කියන්නේ පොඩි සැරක් තියෙනවා. හැබැයි ගොඩාක් අපි කන මිරිස් විතර සැර නැහැ. මේක chili thai hot. ඒ කියන්නේ මේක නම් ටිකක් සැර ඇති. තව එකක් තියෙනවා. chili habanero red. මේකත් එච්චරම සැර නැහැ. හැබැයි පොඩි heat එකක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේ තරමක මිරිස් පැල. ඒ වගේම මම හොඳ සරු තක්කාලි පැලයක් ගත්තා. මේ තක්කාලි පැලේ වර්ගය රෝමා කියන්නේ හරීම රස තක්කාලි එකක්. හරිම රසයි. සැලඩ්ස් වලට එහෙම ගොඩාක් රසයි. ගොඩක් අර අපිට පුරුදු තක්කාලි ගෙඩිය හැඩේ නෙමෙයි තියෙන්නේ. මේක ටිකක් ඕවල් ෂේප් එකට වගේ යන තක්කාලි ගෙඩි තමයි හැදෙන්නේ. ඉතින් දැනටමත් ඕගලන්ට පේනවා මේ දැන් මල් හැදීගෙන එනවා. ඒ නිසා මෙයා ඉක්මනටම වගා කරන්න ඕනේ. තව මට විශේෂම දේවල් කීපයක් තියෙනවා පෙන්වන්න. මේ බලන්න. අඳුරනවද මේ පැලේ? ඒ જાතිය පැල තුනක්ම තියෙනවා. මේ දඹල පැල. මේ දඹල පැල ගත්තේ ළඟපාතකින් එහෙම නෙමෙයි. ගොඩාක් දුර ගිහිල්ලා සෑහෙන කාලයක් වැය කරලා තමයි ගත්තේ. ඇත්තටම ගෙදරක ඒගොල්ලන් මේ පිලිපීන්ෙන් වගේ ආපු කට්ටියක් වගේ මම හිතන්නේ. කොහෙන්ද මන් දන්නේ මේ අට හොයාගෙන ඒගොල්ලන් මේ විදිහේ පැල තවාණක් පවත්වාගෙන ගියා. ඉතින් පැල කීපයක් මමත් ගත්තා. මේක නම් මට හරි විශේෂයි. මම හොය හිටියේ. ඉතින් මේ තියෙන්නේ වම්බුටු එකක්. මේක අපි අර ලංකාවේ අපේ තියෙන සාමාන්‍ය වම්බටු වගේ දම් පාට එකක්. මේක ලබු පැලයක්. ලබු මම විශේෂයෙන්ම ආස කරන්නේ ලබු කොළ වලින් හදන රසවත් ව්‍යංජනයක් තියෙනවා මගේ අම්මා. ඒක හදන්න. ඉතින් මෙහි ලබු නෑනේ හොයාගන්න. මම කිව්ව ගෙදරින්ම තමයි ඒකත් ගෙනාවේ. මේක Thai basil මලුත් පිපිගෙන එනවා. මේක හරි නිකන් අමුතු මේ රසක් තමයි තියෙන්නේ. සුවඳයි. හරිම ස්ට්‍රෝං කොළයක්. ඉතින් මේකත් මම එතනින්ම තමයි ගත්තේ. මේක පීනට් කැක්ටස් එකක්. මේ වගේ මගේ ළඟ තියෙනවා පීනට් කැක්ටස්. හැබැයි මෙච්චර ලොකු නෑ ඒක. මේක හරි හොඳ ලස්සනට දිගට හැදිලා තියෙනවා. ඒ නිසා මං හිතුවා වෙනස් වෙරයිටි එකක්ද දන්නේ නැහැ කියලා මේක මේ try කරලා බලන්න. තවත් විශේෂ පැලයක් ගත්තා. මේක ඇවිල්ලා කැක්ටයි එකක්ම තමයි. ඊස්ටර් කැක්ටස් කියලා තමයි යා කිව්වේ. මේක හැර ලස්සන මලක් පිපෙනවා. දැන් මේ ඔයගලන්ට පේනවනේ. මල පිපුණාම මම පෙන්නන්නම් කොයි වගේද කියලා. හරි ලස්සනයි. මේ
මම කලින් හදපු සැලඩ්ස්. මේවා හැදුවේ මම දැන් දවස් 5කට විතර උඩදී. බලන්නකෝ හරිම ලස්සනට අලුතින් කොළ දාලා දළු දාලා ලස්සනට හැදීගෙන එනවා. මට ඉතින් හරි සතුටුයි. ඒ වගේම තමයි මේ මම මෙතන පොඩි දාස් පෙතිය හැදුවා. ඊට පස්සේ මම මෙතන බටර් බෝන්චි තවන් දැම්මා. හැබැයි එකක්වත් තාම පැල ඇවිල්ලා නැහැ. එහෙනම් මං හිතනවා ඒක අවුරුදු 2-3ක් විතර පරණ බටර් බෝන්චි ටිකක් නිසා සමහර විට ඒක එන්නේ නැති වෙයි. ඒ නිසා මං හිතුවා මෙතනට දැනට දම්බල වැලයක් මැදින් හදනවා. අපි බලමු ඉදිරියේදී බටර් බෝන්චි පැලවෙයිද කියලා. මේ තක්කාලි පැලය බද්ධ කරන ලද තක්කාලි පැලයක්. ඒ නිසා විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ මේ බද්ධ කරපු තැන මේ යටින් තියෙන මෞෂාකින් අංකුර එනවනම් ඒව කපලා අයින් කරන්න ඕනේ. ඉතින් ගහ හොඳට පැලවුණාට පස්සෙත් අපි ඒ ගැන අවධානයෙන් ඉන්න ඕනේ. සහ අනික් දේ තමයි දැන් මම යට තියෙන පොඩි අතු ටික කපලා අයින් කරනවා. මොකද මේ පැලේ ගොඩාක් වැවෙන්න පුළුවන්. ඒ වැවුනහම මේක අපිට පාලනයක් නැති වෙනවා. ඒ නිසා ටොමැටෝ පැලයක් හැම වෙලේම අපි ගොඩක් වෙලාට පාලනයක් යුතුව කරන්න ඕනේ. නැත්තම් මේක ගොඩාක් කැලේට වගේ වැවිලා අපිට අවශ්‍ය අස්වැන්න ලැබෙන්නේ නැති වෙන්න යන්න පුළුවන්. ගෙඩි ප්‍රමාණය අඩු වෙලා ගහ ගොඩක් ලොකුවට හැදෙන්න පුළුවන්. ඒ නිසා හැම වෙලේම ටොමැටෝ ප්ලාන්ට් එකක යටින් එන පුංචි අතු කෑලි කපලා අයින් කරන්න ඕනේ. මම දැන් මේක පොළවට යට කරන්න කලින් ගොඩාක් යට තියෙන අතු කෑලි කපලා අයින් කරනවා. ඊට පස්සේ අපි මේකට අනිවාර්යයෙන්ම ආධාරකයක් හයි කරන්න ඕනේ. නැත්තම් මේක හුලඟට හැම හෙලවිලා මේ වෙන්න පුළුවන්. ගහ හොඳට එස්ටැබ්ලිෂ් වෙලා තියෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි. දැන් මම මේක අවශ්‍ය ප්‍රමාණයට වලක් කපාගෙන තියෙන්නේ. මේ විදිහට මම මේ බද්ධ කරපු කොටස ගොඩාක් යට වෙන්නේ නැති වෙන විදිහට මේ තියෙන විදිහටම පැලේ හදා ගන්නවා. දැන් මම මේ විදිහට මගේ පැල ටික හදලා තියෙන්නේ. බටු පැල, ඒ වගේම චිලි පැල දෙකක් මේ විදිහට හැදුවා. ඊට පස්සේ අතන තියෙනවා මගේ දඹල වැල. ඊට පස්සේ තවත් දඹල වැලක් තියෙනවා. ඊට පස්සේ අනිත් මිරිස් පැල දෙක මේ විදිහට හදලා තියෙනවා. මේ මගේ සලාද වගාවත් එක්ක. ඉතින් දැන් මම හදන්නේ දැන් මම මේ විදිහේ පොඩි උණ බටයකින් ආධාරකයකුත් හයි කරා. හැබැයි මගේ බලාපොරොත්තුව තියෙනවා මේකට ටිකක් සවි ශක්තිය තියෙන හොඳ ආධාරකයක් හයි කරන්න. පැලේ හොඳට හැදීගෙන එද්දි ගොඩාක් බර වැඩි වෙනවා. අතු ගොඩක් හැදිලා ගහ හොඳට හැදීගෙන එද්දි. ඉතින් දැන් මං ලෑස්ති වෙන්නේ මේ පැලවලට හොඳට වතුර එකතු කරන්න. ඉතින් උදේ හවස වියලි කාලගුණික තත්ත්වයකදී උදේ හවස දෙපාරම වගේ වතුර දානවා නම් හොඳයි. එහෙම නැත්නම් ඉතින් දවසට එකපාරක් හරි වතුර දාන තමයි මගේ බලාපොරොත්තුව. ඊට පස්සේ ටිකක් මුල් ඇල්ලුවට පස්සේ පොහොර එකතු කරන්න ඕනේ. පොහොර එකතු කරනකොට එළවලු වගාවට නම් මම එකතු කරන්නේ ටොමැටෝ ෆර්ටිලයිසර් එකක්. ඒ කියන්නේ තක්කාලි වලට හදපු පොහොර තමයි එකතු කරන්නේ. එතකොට අපිට හොඳ අස්වැන්නක් ගන්න පුළුවන් මේ ගස් වලින්. ඉතින් අද වගා කරන්න බැරි වුණා තා පැල වර්ග 3ක්. මේ දඹල පැලේ මං හිතනවා පෝච්චි එක හදන්න ඕනි කියලා. ඊට පස්සේ මගේ ලබු පැලය තාම චූටි. මං හිතුවා ඒක තාමට ඇත්තටම ඒක වගා කරන්න තැනක් හිතාගන්න බැරි නිසා මං ඒක තව සතියක් විතර තියාගන්න හිතුවා. ඊට පස්සේ තායි බේසල් පැලය මම පෝච්චි එක වගා කරන්න හිතුවා. ඉතින් මේ 3 දෙනා ඉතුරු වෙන්න අනිත් පැල ටිකට වගා කරගන්න හම්බුණා. ඉතින් හරි සතුටුයි. අපි බලමු මේගොල්ලන් හැදීගෙන එනකොට තියෙන සතුට තව වැඩි වෙන හැටි.
ඉතින් දැන් මේ වෙනකොට සති කීපයක් ගෙවිලා ඔයගලන්ට පේනවා මගේ සලාද කොළ වගේම අනෙකුත් භෝග වගාවනුත් හොඳට සරුවට වැවිලා තියෙනවා. ඉතින් මේ වෙනකොට අපි අස්වැන්නත් කීප සැරයක්ම නෙලාගෙන තියෙන්නේ. මේ තියෙන්නේ මගේ මම හදපු තක්කාලි පැලය. ඒ වගේම අලංකාරයට සහ කෘමි උදුරු වලින් බේර ගන්න ඕනවට මම මේ මෙරිගෝල්ඩ් එහෙම නැත්නම් දහස් පෙතිය මලුත් එකතු කරා. ඒ වගේම බටර් බෝන්චිත් පැල කිහිපයක් මම මේ විදිහට එකතු කරගෙන තිබුණා. ඉතින් දැන් සති කිහිපයක් යද්දී මගේ මිරිස් ගස්වල මල් පිපෙන්න ගත්තා. ඒ වගේම තක්කාලිත් ගෙඩි හැදෙන්න දැන් සූදානමින් තියෙන්නේ. ඒ වගේම බෝන්චි පැලත් හොඳින් වර්ධනය වුණා. ඕගොල්ලන්ට පස්සකින් පේනවා මේ වෙනකොට අපේ ෆෙන්ස් එකේ එහෙම නැත්නම් අපේ වැටෙත් වෙනසක් වෙලා තියෙනවා. ඉතින් ඒ වැට අපි හොඳින් පිරිසකර කරලා පාට ගාලා එතනත් අලංකාරයක් එකතු කරා. ඊට පස්සේ ඇත්තටම ඒ ගාඩන් එකේ ඒ ප්‍රදේශයට අමුතුම එළියක් වටන කියලා තමයි මට නම් හිතෙන්නේ. ඉතින් ඒ වෙනස කරපු ආකාරය අපි වෙනම වීඩියෝ කත කරලා තියෙනවා. ඒ අත්දැකීම වෙනමම ඕගොල්ලන්ට වීඩියෝ එකකින් ගෙනෙන්න අපි සූදානම්. සාමාන්‍යයෙන් නවසීලන්තයේදී අපිට එළවලු වගාවට වගේ උචිත දේශගුණික තත්ත්වයක් ඒ කියන්නේ හොඳින් අවු රස්මිය දැනෙන්නේ මාස කිහිපයක් විතරයි. ඉතින් ඒ කෙටි කාල සීමාවෙදී තමයි අපි මේ ලහි ලහියේ අපේ ගෙවත්ත සූදානම් කරගත්තේ වගා කටයුතු වලට. ටික දවසක් ගත වෙද්දී ඔන්න තක්කාලි අස්සනු නෙලීමත් ආරම්භ වුණා. මීට කලින් මම සැරින් සැරේ ගොඩාක් තක්කාලි මේ කැඩුවා මේකේ. අපි ගොඩක් කෑමටත් ගත්තා. ඉතින් මේ මම යට අතු ටික ඔක්කොම කප්පාදු කරා. මොකද ගහ ඇතුළට මේ ඉරේලිය එන්නේ නැහැ. ඒ නිසා මේ අනික අතු ගොඩාක් තිබ්බහම ගහ බර වෙලා ගහ කැඩලා යනවා. හුලකටත් එක්ක. ඒ නිසා මම හිතුවා මේ ඇතුළට තියෙන වාතාශ්‍රය වැඩි කරන්න ඕනි කියලා. මොකද වැස්සත් අතු වලින් වැහිලා තිබුණු නිසා වතුර හොඳට ඇතුළට යන්නේ නැහැ. නිසා මම හොඳට ගහට බ්‍රීත් කරන්නත් ඕන නිසා මේ විදිහට හොඳට පාදලා දැම්ම මුල. ඊට පස්සේ තමයි මේ ගෙඩි පේන්නේ හොඳට. නැත්තම් අපි සැරින් සැරේ ගොඩාක් කැඩුවා. මේ ගොඩාක් ගෙඩි තියෙනවා ඉතින්. මේක රොමා කියන විශේෂයේ තක්කාලි. ඇතුළේ තියෙන ජූස් ගතිය ටිකක් අඩුයි වගේ. ඇඹුල් අඩුයි, පැණි රසයි. ඒ වගේ මම කඩපු මේ කපලා අයින් කරපු අතු වලත් ගෙඩි ගොඩක් තිබුණා. සමහර අය ගොඩක් වෙලාට ගහ කප්පාදු කරනවා. මේ විදිහට යට ඉඳන්ම අතු වෙන්න තියන්නේ නැහැ. උඩ අතු වල තමයි ගෙඩි හැදෙන්නේ තියන්නේ. හැබැයි මම සාමාන්‍යයෙන් ආසයි ගහ හොඳට පිරලා තියෙනවන්න. ඉතින් මං හිතුවා මේ පොයින්ට් එකේදී දැන් ඒක කපලා මේ විදිහට ගහට හොඳට මේ හුස්ම ගන්න පුළුවන් වාතාශ්‍රයක් හදලා දෙන්න ඕනේ කියලා. ඉතින් මේ දකින්නේ සීසන් එකේ අවසාන කාලෙදී මගේ තක්කාලි පැලේ තිබුණ හැටි. ඉතින් මේ අවසාන අස්වැන්න තමයි ඊට පස්සේ ගහ කපලා අයින් කරන්න ඕනේ අලුත් වගාවකට. ඒ වගේම මගේ ලබු වෙලත් ඒ තක්කාලි වල ළඟින්ම තමයි මම හැදුවේ. ඒ ගහත් ගොඩක් සරුවට හැදුණා. ඒ වගේම මෙතෙන්ට මල් පාති කීපයකුත් එකතු කරලා තියෙනවා. මං ආස කරන කූඩලු මල් කියලා අපි කියන බුනීල මල්, ඒ වගේම ඩේලියා, යාරු වගේ ලස්සන මල් පිපෙන, ඒ වගේම සන්ෆ්ලවර් ගහකුත් තියෙනවා, සූර්යකාන්ත ගහක්. මේ වගේ ගොඩාක් මල් වර්ගවල එකතුවක් එතනදී මට හදාගන්න පුළුවන් වුණා. ඉතින් එතන මගේ එළවලු පාත්තියත් එක්කම හරි ලස්සන තැනක් බවට පත් වුණා මේ මලුත් එක්ක. මොකද දිවා කාලේදී හැම ගොඩාක් මල් පැණි බොන්න සමනැලියෝ හැම ඇවිල්ලා එතන හරිම සුන්දර තැනක් බවට පත් වුණා. මේ විදිහට මෙතන නිර්මාණය වෙද්දී පුංචි අඩුපාඩුවක් දැනුණා. මට හිතුණා මෙතන සිටින් ඒරියා එකක් තිබුණොත් හොඳයි කියලා. හවසට එහෙම මේ උද්‍යානයේ එහෙම නැත්තම් මේ අපේ එළවලු පාත්තියේ සුන්දරත්වයේ විඳගෙන තේ කෝප්පයක් එහෙම බොන්න තැනක් තිබ්බොත් හොඳයි කියලා. ඉතින් ඒ නිසා අපි මෙතනින් ලස්සන සිටින් ඒරියා එකක් එහෙම නැත්තම් නිදහසේ වාඩි වෙලා ඉන්න පුළුවන් තැනකුත් නිර්මාණය කරා. මෙතන තියෙන්නේ වාඩි වෙන තැනට පිටිපස්සෙන් තියෙන ෆ්ලවර් බෙඩ් එක එහෙම නැත්තම් මල් පාත්තියේ ගොඩක්ම තියෙන්නේ හර්බ්ස් ಜಾති, ඒ වගේම ඉඩිබල් ෆ්ලවර්ස් අපිට ආහාරයට ගන්න පුළුවන්
කොළ සහ මල් වර්ග තමයි ඒ ඉහලින් පේන මල් පාත්තිය ඇත්තටම මම වගා කරලා තියෙන්නේ. පහුගිය කාල සීමාවෙදී කොහොමද අපේ ගෙවත්තේ අත්හැරලා දාලා වගේ තිබුණු තැනක්. එහෙම නැත්නම් ප්‍රයෝජනයක් ගන්න බැරුව තිබුණු තැනක් ප්‍රයෝජනවත් තැනක් මනරම් තැනක් බවට පත් කරගත්තේ කොහොමද කියන එක තමයි ඕගොල්ලන්ගේ දකින්න ලැබුණේ. ඉතින් තව මාස කිහිපයකින් මෙතන තවත් අලුත් වෙනස්කම් කිහිපයක් වේවි. ඒ වගේම නැවුම් ආරම්භයකින් අලුත් වගා කටයුතුත් එක්ක ඕගොල්ලන්ට දකින්න ලැබේවි. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ගොඩාක් ස්තුතියි. අපි ඉක්මනින්ම ආයෙත් හමු වෙමු.